Hello, welcome back to my channel Learn with Yuki. ඒත් මොනවා කියලා උයන්නේද? ඒත් මොනවා කියලා කරන්නේද? ඉතින් මොනවා කියලා දෙන්නේද? ඉතින් මොනවා කියලා ගන්නේද? මෙන්න මේ වගේ අදහස් අපි දවසකට සිංහලෙන් කතා කරනවා නම් දවසකට ගොඩක් සැරයක් කතා කරනවා. භාවිතා කරනවා. ඉංග්‍රීසියෙන්වත් මෙන්න මේ වගේ අදහස් අපිට භාවිතා කරන්න පුළුවන්. ඉංග්‍රීසියේදී මේ අදහසෙන් අපි කතා කරන්නේ කොහොමද? අද වීඩියෝ එකෙන් බලමු මේකට භාවිතා කරන ප්‍රේස් එක මොකක්ද කියලා. Okay my friends, let's go to video. සාමාන්‍යයෙන් එදිනදා ජීවිතේ අපි කතා කරනකොට අපි නිතරම භාවිතා කරනවා ඒත් මොනවා පැහැදිලි කරන්නද? ඒ කියන්නේ කවට හරි දෙයක් යෝජනා කරනවා, එහෙම නැත්නම් දෙයක් කියනවා, දෙයක් කරනවා. නමුත් ඒ වෙනුවෙන් අපිට දෙයක් කරන්න බෑ. ඒ දේ කරලා වැඩක් නැහැ. අන්න ඒ වගේ අවස්ථාවක අපි කියනවා ඒත් මොනවා කියලා කරන්නද? ඒත් මොනවා පැහැදිලි කරන්නද? ඒත් මොනවා උයන්නද? මෙන්න මේ වගේ අවස්ථාවකදී අපි භාවිතා කරනවා ලස්සන ප්‍රේස් එකක්. ඒකට අපි භාවිතා කරන ප්‍රේස් එක තමයි but what to. but what to කියන ප්‍රේස් එකත් එක්ක අපි යොදා ගන්නවා verb එකේ infinitive අවස්ථාව. අපි කියන්නේ root verb එක කියලා. එහෙම නැත්නම් verb එකේ base form එක. අපි verb පාඩම පටන් ගත්තා. verb පාඩම කතා කරා. එතකොට verb පාඩමේ මේ තියෙනවා මේ root verb එකක්. එහෙම නැත්නම් verb එක infinitive අවස්ථාවක්. එහෙම නැත්නම් base form එකක් කියන්නේ මොකක්ද කියලා. ඉතින් අපි මේ ප්‍රේස් එකත් එක්ක but what to කියන ප්‍රේස් එකත් එක්ක යොදාගන්න ක්‍රියාපදයේ මූලික ස්වරූපය. උදාහරණයක් විදිහට බලන්න. ඒත් මොනවා කරන්නද? කරනවට do base form එක. එතකොට ඒත් මොනවා කරන්නද? but what to do. but what to do. එතකොට හරිම ලේසි මේ භාවිතය. ඒත් මොනවා කියලා කරන්නද? but what to do. but what to do. දැන් හිතන්න ඒත් මොනවා කියලා උයන්නේද? එතකොට but what to cook. අපි ඉස්සරහට තවත් කතා කරමු. දැන් අපි බලමු මේ but what to do කියන භාවිතයෙන් උදාහරණ වාක්‍ය කිහිපයක්. ඔයා හිතන්නේ මෙහෙම එයා විභාගේ ෆේල් වෙලා. ඒත් මොනවා කරන්නද? එයා විභාගේ ෆේල් වෙලා. He failed the exam. He failed the exam. But what to do? එයා එක්සෑම් එක ෆේල් වෙලා. ඒත් මොනවා කියලා කරන්නද? He failed the exam. But what to do? තවත් උදාහරණයක් බලමු. එයා ගිහින්. ඉතින් මොනවා කරන්නද? ඒත් මොනවා කරන්නද? එතකොට ඈ ගිහින් she's gone. she's gone. ඒත් මොනවා කරන්නද? but what to do. හරිම ලේසි මේ භාවිතය. but what to do. ඒත් මොනවා කරන්නද? තවත් උදාහරණයක් හිතන්න. මේක මං අරන් ආවේ ඔයාලට අලුත් භාවිතයක් අරන් එන්න ඕන හින්දා. ඇය අකාලයේ මැරුණා. ඒත් මොනවා කරන්නද? මේ භාවිතය අපි කවුරු හරි නිසි වයස නැතුව නැති වුණාම මැරුණාම අපි කියනවා ඈ අකාලේ මිය ගියා. මොනවා කරන්නද? අකාලේ මිය යනවට අපි භාවිතා කරන භාවිතය මොකද්ද? මැරෙනවා died. අකාලයේ prematurely. එතකොට ඈ අකාලේ මිය ගියා. she died prematurely. කාලෙට කලින් prematurely. she died prematurely. But what to do? ඉතින් මොනවා කියලා කරන්නද? But what to do? එහෙම නැත්නම් ඉතින් මොනවා කියලා කියන්නද? කරන්නද කියන භාවිතය අරන් ආවොත් so what to do? so what to do? දැන් මේ වාක්‍ය බලමු. She failed the exam. But what to do? ඔහු විභාගේ ෆේල් වෙලා. ඒත් මොනවා කරන්නද? She's gone. But what to do? ඈ ගිහින්. ඒත් මොනවා කරන්නද? She died prematurely.
ඈ අකාලේ මිය ගියා. But what to do? ඒත් මොනවා කරන්නද? අපි බලමු තවත් උදාහරණයක්. ඒත් මොනවා කියලා උයන්නද? ඒත් මොනවා කියලා උයන්නද? එතකොට හරි ලේසි. But what to cook? But what to cook? මොනවා කියලා උයන්නද? cook කියන එකේ root verb එකනේ දැන් base form එකනේ උයනවා කියන එකේ base form එක cook. එතකොට ඒත් මොනවා කියලා උයන්නද? but what to cook. අපි උදාහරණ වාක්‍ය කිහිපයක් බලමු මේ but what to cook කියන එකෙන්. ගොඩාක් බඩගිනි. ඒත් මොනවා කියලා උයන්නද? ගොඩාක් බඩගිනි. එතකොට so hungry. So hungry. But what to cook? ඒත් මොනවා උයන්නද? ගොඩක් බඩගිනි. දැන් අපි බබාලා එහෙම නිතර කතා කරනවා බඩගිනි කියනවා. එතකොට අපි කියනවා මෙහෙම. He's hungry. ඔහුට බඩගිනි. But what to cook? අනේ මම මොනවා කියලා උයන්නද? He's hungry. ඔහුට බඩගිනි වෙලා. But what to cook? මම මොනවා කියලා උයන්නද? තවත් උදාහරණයක් බලමු. මම තාම මොකුත් කාලා නැහැ. ඒත් මොනවා කියලා උයන්නද? දැන් මේ වාක්‍ය මාත් එක්කම ලියමු, හදාගමු. මම තාම මොකුත් කාලා නැහැ. එහෙම නැත්නම් මම තාම මොකුත් ආහාර වේලක් අරගෙන නැහැ. කියන්නේ කොහොමද? I haven't had any meals yet. තවම yet. I haven't had any meals yet. But what to cook? ඒත් මොනවා උයන්නද? But what to cook? දැන් මේ භාවිතය තේරෙනවා ඇති ඔයාලට. So hungry. But what to cook? ගොඩක් බඩගිනි. ඒත් මොනවා කියලා උයන්නද? He's hungry. But what to cook? ඔහුට බඩගිනි. ඒත් මොනවා කියලා උයන්නද? I haven't had any meals yet. මං තාම මොකුත් කාලා නැහැ. But what to cook? ඒත් මොනවා කියලා උයන්නද? දැන් අපි බලමු මේ භාවිතයෙන් තවත් උදාහරණයක්. ඒත් මොනවා පැහැදිලි කරන්නද? දැන් පැහැදිලි කරනවට අපි කියනවා explain. එතකොට ඒත් මොනවා පැහැදිලි කරන්නද? මොකද්ද වාක්‍ය? But what to explain. But what to explain. ඒත් මොනවා පැහැදිලි කරන්නද? දැන් අපි බලමු මේ භාවිතයෙන් මේ වාක්‍ය යොදාගන්නේ කොහොමද කියලා. But what to explain. ඒත් මොනවා පැහැදිලි කරන්නද? අපිට කියන්න වෙනවා නිතරම එයා අකීකරුයි. ඉතින් මොනවා පැහැදිලි කරන්නද? ඔහු අකීකරුයි. ඉතින් මොනවා පැහැදිලි කරන්නද? හිතුවක්කාරයි. අපි කොහොමද කියන්නේ? He's disobeying. Disobeying. So what to explain? ඉතින් මොනවා පැහැදිලි කරන්නද? ඔහු අකීකරුයි. ඉතින් මොනවා පැහැදිලි කරන්නද? He's disobeying. So what to explain? ඊළඟ උදාහරණය බලන්න. All is well. හැමදේම හොඳින්. අපි කොහොමද කියන්නේ හැමදේම හොඳින්? All is well. So what to explain? ඉතින් මොනවා පැහැදිලි කරන්නද? හැමදේම හොඳින්. ඉතින් මොනවා පැහැදිලි කරන්නද? ඊළඟට ඇය ගිහින්. ඉතින් මොනවා පැහැදිලි කරන්නද? දෙයක් කියන්න කලින් පැහැදිලි කරන්න කලින් ඔහු යන්න ගිහින්. ඉතින් මොනවා පැහැදිලි කරන්නද? She has gone. So what to explain? ගිහින් දැනටමත්. She has gone. So what to explain? ඉතින් මොනවා පැහැදිලි කරන්නද? දැන් මේ has gone දැන් මේ භාවිත අපි තාම කතා කරලා නැහැ. දැන් මේ අපි ටෙන්සස් පාඩම් තව කතා කරලා නැහැ. හැමෝම ඉල්ලනවා ඉස්සරහට අපි ටෙන්සස් 12ම සරලව ඉගෙන ගනිමු දැන්. යුකිත් එක්ක ඔයාලා ඉගෙන ගන්න හුඟක් සරලව සහ පහසු වෙන්නේ. එතකොට ලොකු පැහැදිලි කිරීම නැතුව මට කරන්න පුළුවන් උපරිමයෙන් පැහැදිලි කරලා අපි ටෙන්සස් පාඩම ඉස්සරහට හිමින් සැරේ ඉගෙන ගනිමු. දැන් අපි බලමු මේ උදාහරණ ටික. He is disobeying. So what to explain? ඔහු අකීකරුයි. ඉතින් මොනව පැහැදිලි කරන්නද? All is well. හැමදේම හොඳින්. So what to explain? ඉතින් මොනව පැහැදිලි කරන්නද? She has gone. ඇය ගිහින්. So what to explain?
ඉතින් මොනව පැහැදිලි කරන්නද? ඕකේ. අපි බලමු තවත් උදාහරණයක්. ඒත් මොනව කියලා දෙන්නද? ඒත් මොනව කියලා දෙන්නද? දැන් ඔයා දන්නවා මේ භාවිතය. එතකොට මොකද්ද? But what to give? But what to give? ඒත් මොනව කියලා දෙන්නද? දැන් give කියන්නේ verb එකේ දෙනව කියන verb එකේ infinitive form එක. එතකොට but what to give? ඒත් මොනව කියලා දෙන්නද? අපි බලමු උදාහරණ කිහිපයක්. ඔහු සල්ලි ටිකක් ඉල්ලුවා. ඒත් මොනව කියලා දෙන්නද? ඔහු සල්ලි ටිකක් ඉල්ලුවා. එතකොට he requested some money. ඔහු සල්ලි ටිකක් ඉල්ලුවා. he requested some money. But what to give? ඒත් මොනව දෙන්නද? දැන් මෙතන requested කියන භාවිතයට තවත් භාවිතා කරන්න පුළුවන් he asked කියලා. he asked ඔහු ඇහුවා. ඒකෙන් බලමු. ඇය කෑම ටිකක් ඉල්ලුවා. ඒත් මොනව දෙන්නද? She asked for some food. ඔහු ඇය කෑම ටිකක් ඉල්ලුවා. She asked for some food. But what to give? ඒත් මොනව දෙන්නද? But what to give? ඒත් මොනව දෙන්නද? ඊළඟට අර බල්ලා මෙතන ගොඩක් වෙලා රැඳිලා හිටියා. ඒත් මොනව කියලා දෙන්නද? දැන් බඩගිනි වෙච්ච බල්ලෙක් මෙතන ගොඩක් වෙලා හිටියා. ඒත් මට දෙන්න දෙයක් තිබුණේ නැහැ. මොනව කියලා දෙන්නද? කොහොමද කියන්නේ? That dog stayed here for an hour. අර බල්ලා මෙතන පැයක් හිටියා. That dog stayed here for an hour. අර බල්ලා මෙතන පැයක් හිටියා. But what to give? ඉතින් මොනව කියලා දෙන්නද? ඉතින් මොනව කියලා දෙන්නද? He requested some money, but what to give? ඔහු සල්ලි ටිකක් ඉල්ලුවා. ඒත් මොනව දෙන්නද? මං ගාවත් නෑනේ. ඉතින් මොනව දෙන්නද? නේද? She asked for some food. ඈ කෑම ටිකක් ඉල්ලුවා. But what to give? ඒත් මොනව කියලා දෙන්නද? That dog stayed here for an hour. අර බල්ලා මෙතන පැයක් තිස්සේ හිටියා. But what to give? ඒත් මං මොනව දෙන්නද? But what to give? ඒත් මං මොනව දෙන්නද? දැන් මේ භාවිතය ඔයාලට තේරෙනවා ඇති. ඒත් මොනවා කරන්නද? But what to do? ඒත් මොනවා කන්නද? කොහොමද අහන්නේ? But what to eat? But what to eat? ඒත් මොනවා කන්නද? ඒත් මොනවා දෙන්නද? But what to give? But what to give? දැන් මේ විදිහට මේ තියෙන ක්‍රියාපද ඔක්කොටම ඒත් මොනවා කරන්නද? දෙන්නද? මේ වගේ ක්‍රියාපද රාශියකට මේ භාවිතයේ මේ ප්‍රේස් එක ඔයාට යොදාගෙන වාක්‍ය ගොඩනගාගෙන ලස්සන අදහස් කියන්න පුළුවන්. ඔයාලගේ අදහස් ඒ විදිහටම ඉංග්‍රීසි වලින් කියන්න මම ලොකු උත්සාහයක් දරනවා මේ වාක්‍ය පැටර්න්ස් සෙන්ටෙන්සස් පැටර්න්ස් ඔයාලට අරන් එන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙනවා තව සෙන්ටෙන්සස් 50ක් අරන් එන්න. ඔයාලා ලේසි කියලා අතෑරපු නමුත් ඔයාලා නොදන්න අනිවාර්යෙන් ඉගෙන ගත යුතු වාක්‍ය රටා. ඉතින් අද වීඩියෝ එක ගැනත් ඔයාලගේ අදහස් comment below පල්ලෙහෙන් comment කරන්න. Don't forget to subscribe and please share this video with your friends. Okay my friends. Bye bye.